දැන් දින ගණනාවක් තිස්සේ මේ විරෝධතාවයේ දෙන රණවිරුවන් හමුවෙන්න ජනාධිපති අපේක්ෂකවරේ ගියා. ගිහිල්ලා සාකච්ඡාවක් දාලා හරි අපි බලාගන්න මොකද කරනවා කියලා ආවා. හන්දේ වෙනවා අග්‍රාමාත්‍ය මේ අග්‍රාමාත්‍ය අපේක්ෂකේ. ගිහිල්ලා දුව නම් නාදෙන මේ විසඳන්නම් මේව වෙනවා අරගෙන හස් ගාලා නැතිතුල ගියා. බලන්න මොකද නෑ නෑ මෙච්ච දේ නෑ. ඉතින් නැගී ඒක නැගිට්ටයන් අහන්න ප්‍රශ්නේ ඉස්සෙල්ලානේ නැගිටින්නේ නෑ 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 ඒක මේ කාටවත් එල්ල කර මේ ප්‍රහාරයක් නෙවෙයි. මෙතුමා ගියාට පස්සේ විශාල ප්‍රමාණයක් ගියා. මම ගියායින් පස්සේ කට්ටිය යන්න පටන් ගත්තා. ඊට පස්සේ ටීවී වලට කතා කරන කට්ටිය වැඩි වුණා. ඒක දේශපාලන ව්‍යාපාරයක් බවට පත් වුණා. දැක්කනේ වෙච්ච දේ. ඉතින් ඒක මම නම් එතෙන්ට ගියේ ඒක නෙමෙයි අවංකව රණවිරුවන්ට අපේ කුරුණෑගල දිස්ත්‍රික්කේ වැඩිම රණවිරු ඉන්නේ. ඉතින් ඒක නිසා මට ගෞරවයක් තියෙනවා උන්ට. ඒ නිසා මම එතෙන්ට ගියේ. ඔව් නම කියන්න බය නැතු මහින්ද රාජපක්ෂ මැතිතුමා. හරි. මුතුමා නම් නම කිව්වේ නැති ඉඳ මක් කිව්වේ නැහැ. ආ හොඳයි හොඳයි. මං හිතුව බයක් හින්දා කිව්වේ නැහැ කියලා. ඔව්. මට නිකන් හිතුන සුදු වෑන් එකේ හින්දා කිව්වේ නැතේ කියලා. කමක් නැහැ කියන්න. නෑ කලු ඩිෆෙන්ඩර් තියෙනවා. හරි. මේ එතුමා කියලා පස්සේ හොඳයි සර් අපි යන්න කියලා අප්පුඩි ගහලා හිටවලියා. මොකද මේ දෙවිදියන් ක්‍රියාත්මකුනේ. මින් බොහෝම බුද්ධිමත් මාධ්‍යවේදියෙක් හැටියට ඔබතුමා උත්තරේ දැනගෙන ප්‍රශ්න මගෙන් ඇහුවේ. ඔබතුමා දන්නවා මේ රටේ ඒ කරපු මොකද ඒකට කියන්නේ උද්ඝෝෂණ එහෙමත් නැත්නම් සාමකාමී වර්ජනය සහ මේ රටේ වර්ජන රැල්ලේ තාත්තා කවුද කියන එක තමයි අර ඊයේ දෙවෙනි පාරට ආපු එකලන්ගේ ඔප්පු වුණේ. ඔබතුමා කියන්නේ මේ හිටපු ජනාධිපති රාජපක්ෂ මහතා තමයි මේක මෙහෙයුවේ. මං අහන්නේ මේ අංශු මාත්‍රයක මොලේ කලඳක්වත් තියෙන පුද්ගලිකට එක තේරෙනවා. ආයේ මොනවටද පුළු පුනා අහන්නේ?